සමහර අයට ඉන්නවා තියෙන ප්‍රශ්නය තමයි හැම වෙලාවෙම දුක හිතෙන දෙයක් හිතෙන්නේ. හිතට වද දෙන දෙයක් හිතෙන්නේ. හොඳ දේවල්, හිත සතුටු වෙන දේවල්, කුසල් අරමුණු හිතට හිතෙන්නේ නෑ. තව පිරිසක් ඉන්නවා යහපත් දේවල් හිතනවා, යහපත් දේවල් කරනවා, යහපත් දේවල් කියනවා, හොඳ දේවල් තමයි කරන්න හිතෙන්නේ. මේකට හේතුව කුමක්ද? බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, මේ ලෝකේ අකුසල කියලා යමක් තියෙනවද? අකුසල ධර්මයෝ තියෙනවද? අකුසල කියන පක්ෂයට අයිති දේවල් තියෙනවද? මේ ඔක්කොම ඇති වෙන්නේ හිත මුල් කරගෙන. හිත තමයි ඉස්සෙල්ලා උපදින්නේ, ඊට අනුව තමයි අකුසල දහම් උපදින්නේ. මේ ලෝකේ අකුසල, ඒ කියන්නේ තාඩන, පීඩන, පසුතැවෙන ඒවා, ගෙවල් වල ප්‍රශ්න මතක් වෙවි, තමන්ගෙන් වෙච්ච ප්‍රශ්න මතක් වෙවි හිතට වද දෙන එක, රාග සිතිවිලි වලින් බැට කන එක, ද්වේෂ සිතිවිලි වලින් බැට කන එක, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, නුරුස්සන කමින් බැට කන එක, තමන්ට වෙච්ච අසාධාරණකම් නිතර හිතට මතක් වෙන එක, සැකය, කුකුස, ඔය ඔක්කොම අකුසල ධර්මයන්. ඕවා හිතට ඇති වෙන්නේ හිත මුල් කරගෙන. ඉස්සෙල්ලා හිත ඇති වෙන්නේ ඊට අනුව තමයි අකුසල ධර්ම ඇති වෙන්නේ. මේ ලෝකේ යහපත් දේවල්, කුසල් අරමුණු කියලා යමක් තියෙනවද? කුසල පාක්ෂික ධර්මයෝ ඒවත් ඇති වෙන්නේ හිත මුල් කරගෙන. ඉස්සෙල්ලා ඇති වෙන්නේ හිත, ඊට අනුව තමයි කුසල් දහම් ඇති වෙන්නේ. දැන් ඒක මේ වගේ. අපි දැන් මේ කරන්ට් එකෙන් මේ සවුන්ඩ් එක ගන්නවා. ඊළඟට ශබ්ද විකාශන යන්ත්‍ර, ඊළඟට මේ ආලෝක පද්ධති, මේ ඔක්කොම මේ කරන්ට් ෆෑන් එකක් වැඩ කළොත් ඒක. බලන්න ඉස්සෙල්ලාම එන්නේ කරන්ට් එක, ඊට අනුව තමයි ආලෝකය ඇති වෙන්නේ. ඉස්සෙල්ලාම එන්නේ කරන්ට් එක, ඊට අනුව තමයි ෆෑන් එක කැරකෙන්නේ. ඉස්සෙල්ලාම එන්නේ කරන්ට් එක, ඊට අනුව තමයි ශබ්ද විකාශන යන්ත්‍ර ක්‍රියාත්මක වෙන්නේ. පැහැදිලිද? ඒ වගේ ඉස්සෙල්ලාම හටගන්නේ සිතිවිලි, මේ සිත, ඊට අනුව තමයි සිතිවිලි හටගන්නේ. එතකොට දැන් මේ කියන එක හොඳට තේරුම් ගන්න. හිතට දුක ඇති වෙන, පීඩාව ඇති වෙන, අකුසල ඇති වෙන සිතිවිලි වලින් හිත බැටකන්නේ ඉස්සෙල්ලාම හිතයි අඳුරු වුනේ. ඊට පස්සේ තමයි හිතට හිතෙන දේවල් නරක වුනේ. හොඳ වැඩක් කරනකොට, යහපත් වැඩක් කරනකොට ඉස්සෙල්ලාම හිතයි ආලෝකමත් වුනේ. ඒ අනුවයි අනිත් කටයුතු සිද්ධ වුනේ. දැන් මේ වගේ හට් ගහලා මේ වගේ පරිසරේ සකසලා මිනිස්සුන්ට මේ විදිහට බණ අහන්න ඕන කියන මේ ඔක්කොම ඉස්සෙල්ලා හටගත්තේ කොහෙද? හිතක. ඉස්සෙල්ලා හිතයි හටගත්තේ. ඊට අනුව තමයි මේ ඔක්කොම සංවිධානය වුනේ. ඔබට ජීවිතේ ප්‍රශ්න වැඩි නම්, හිතට දුක වැඩි නම්, ඔබගේ හිත තමයි ඉස්සෙල්ලා නරක වෙලා තියෙන්නේ. ඊට අනුව තමයි ප්‍රශ්න ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. ඔබගේ හිත, ඔබට හොඳ දේවල් හිතෙනවා නම් සතුටෙන් නම් ඉන්නේ, හිත තමයි ඉස්සෙල්ලා ආලෝකමත් වෙලා තියෙන්නේ. එතකොට හිතෙන් තමයි මේ ප්‍රශ්න ටික අවුලවන්නේ හෝ නිවන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළා චරණ කියන චිත්‍රයක් ඉස්සෙල්ලා බුද්ධ කාලේ තිබ්බා. ඒ බුද්ධ කාලේ තිබ්බ චිත්‍රය මිනිස්සෙක් අතින් ඇඳපු එකක්. ඒක හෙල්ලෙනවා වගේ පේනවා. ඇයි පිල්ලම් ගහනවා වගේ පේනවා. අර දැන් තියෙන අර 3D වලට වඩා වෙනස්. ඊටත් වඩා තියුණු ඒ කාලේ තිබ්බ චරණ කියන චිත්‍රය. අතින් ඇඳපු එකක්. බුදුරජාණන් වහන්සේ වදාළ ජම්බුද්වීපේ ලස්සනම චිත්‍රය මොකද්ද කියලා. චරණ කියන චිත්‍රය. ඒ චිත්‍රය ඇත්ත වගේ පේනවා. බුදුරජාණන් වහන්සේ වදාළා ඒ චිත්‍රයට වැඩිය ලස්සනයි හිත. ඇයි ඒ? සැනසෙන්න නම් සැනසීමක් ඇති කරගන්න නම් හිතේ ආලෝකය ඇති වෙන්න ඕන. හිතේ ආලෝකය ඇති වෙන්නේ ආලෝකය ඇති වෙන දේවල් කරන්න ඕන. අඳුරත් එක්ක ඔට්ටු වෙවි ඉන්න එපා. මොකද අඳුරත් එක්ක ඔට්ටු වෙවි ඉන්න එපා කියන්නේ? තමන්ගේ තියෙන ප්‍රශ්නම කිය කියා ඉන්න එපා. සමහර ගෙවල් වල ප්‍රශ්න තියෙනවා, මොන ගැහෙන කෙනාට කියනවා. ඉතිපිසෝ ගාථාවවත් එච්චර කියන්නේ නෑ. නංගී දන්නවද මට තියෙන ප්‍රශ්න කොට? අරකි මෙහෙම කළා, අරක මෙහෙම කළා, මොන්ට හෙන වදින්න ඕන කිය කියා යනවා. ඉතිපිසෝ ගාථාවවත් කියන්නේ නෑ. එච්චර. තමන්ට වෙච්ච අසාධාරණේ දුකෙන් කිය කියා යද්දී හිත අඳුරු වෙනවද එළිය වෙනවද? අඳුරු හිතේ දුක බැස ගන්නවද දුක දුරු වෙනවද? දුක බැස ගන්නවා. ඒකයි අපේ මිනිසුන්ට දුක දුරු කරන්න බැරි. ඒකම කිය කියා යන නිසා. තමන්ට වෙච්ච අසාධාරණේ, තමන්ට වෙච්ච දුක, තමන්ට වෙච්ච අයුක්තිය කිය කියා යනවා එක එක්කෙනාට. කිය කියා යනකොට හිත තව තව පෑරෙනවා. තව තව පෑරෙනකොට හිත තව තව අඳුරු වෙනවා. අඳුරු හිතේ දුක පෙළපදියම් වෙනවා. ගොඩාක් කරදර බාධා තියෙන කෙනෙක් නිතර නිතර බණ අහනවා. අහන අහන බණෙන් හිත සැනසෙනවා. හිත එළිය වෙනවා. ආලෝකමත් වෙනකොට අර ඔක්කොම අමතක වෙලා යනවා. හරියට බණක් අහලා හිත සතුටු වුණාට පස්සේ එයාට තවත් කෙනකින් තමන්ට වෙච්ච අසාධාරණ කමක්වත් මතක නෑ. ඕ හැටි ඔහොම තමයි. මේ ලෝකෙ හැටි ඔහොමයි. මිනිස්සු ඔහොම තමයි කියලා වචනෙන් එයා ඒක අයින් කරනවා. ආයෙ අරක ගන්න නෑ හිත ඇතුළට. දැන් මට කියන්න බලන්න, දැන් හිත අඳුර සහ ලෝකේනේ. දානයක් දෙනවා. දානයක් දෙනකොට හිතේ තියෙන එළියද අඳුරද? එළිය. ප්‍රශ්න වැඩි, කරදර වැඩි, කෙලෙස් වැඩි අය නිතර නිතර දන් දෙන්න ඕන. දානෙන් හිත ආලෝකමත් වෙනවා. ආලෝකමත් වුණාට පස්සේ අඳුර දුරු වෙනවා. මොකද අඳුර? හිතට වද දීම් දුරු වෙනවා. දැන් ඒකනේ කියන්නේ ගෙවල් වල ප්‍රශ්න ගොඩාක් තියාගෙන පන්සලට ආවට පස්සේ අර සෑයක් දකිනකොට, බෝධීන් වහන්සේ නමක් දකිනකොට, පිරිත් හඬ ඇහෙනකොට හිත සැනසෙනවා. ඒ සැනසෙන්නේ ඒකෙන් හිතට ආලෝකයක් ආවා. ආලෝකයෙන් අර අඳුර දුරු වුණා. ගෙදර ප්‍රශ්න ටික මොහොතකට සැනසිල්ලක් ආවා. සෑයක් ශ්‍රද්ධාවෙන් වඳින එක, බෝධීන් වහන්සේ නමක් ශ්‍රද්ධාවෙන් වඳින එක අඳුරට අයිති දෙයක්ද ආලෝකයට අයිති දෙයක්ද? ආලෝකයට අයිති දෙයක්. ගෙවල් වල ප්‍රශ්න වැඩි, කරදර වැඩි, හිතට කෙලෙස් වැඩි අය නිතර නිතර ස්තූප වඳින්න ඕන. බෝධීන් වහන්සේලා වඳින්න ඕන. ඒ ආලෝකය හිතට ගන්න ඕන. ඒ ආලෝකය ගත්තට පස්සේ ඒ ආලෝකයෙන් තමයි අර අඳුර දුරු කරන්නේ. අපි try කරන්න දෙයක් නෑ. දැන් ලයිට් එකක් දාලා අඳුර තල්ලු කරන්න අපි උත්සාහ කළාද අර ආලෝකයෙන්ම අඳුර දුරු වුණාද? මොකද උනේ? ආලෝකයෙන්ම අඳුර දුරු වුණා. ඒ වගේ තමයි අර බණ අහලා දන් දීලා සෑයවල් බෝධිව වැඳලා ඒ ආලෝකය හිතට ගත්තට පස්සේ අපි අමුතුවෙන් try කරන්න ඕනේ නෑ. අර ප්‍රශ්නේ එහෙම අයින් වෙලා යනවා. හිතෙන් විඳවන්නේ නෑ. දැන් මට කියන්න ඔන්න දැන් එකපාරම අඳුරු වුණා කියන්නකෝ. ඔන්න දැන් එකපාරම රෑ 12 වුණා කියලා හිතනවා උපමාවක්. දැන් අපිට මේ ඉලත් තට්ටුව පේනවද? දැන් ලයිට් මොකුත්ම නෑ. මේ මල් පෝච්චි පේනවද? මේ මයික් එක පේනවද? මේ වහලු පේනවද? බෝධීන් වහන්සේ පේනවද? අඳුරේ පේන්නේ නැති දේවල් කීයද? ගණන් කරන්න බැරි තරම් දේවල් පේන්නේ නෑ අඳුරේ. ගණන් කරන්න බැරි තරම් පේන්නේ නැති දේවල් පේන්න එක ඉරයි නේද පායන්නේ. ගණන් කරන්න බැරි තරම් දේවල් අඳුරෙන් වැහිලා තියෙනකොට.